අපි හොඳට පැවුණු කොස් ගෙඩියක් ගමු. ඒක හොඳට සුද්ධ කරලා හීනියට ලියාගමු. ඇට කීපයකුත් දාගමු. ඒක මුට්ටියකට භාජනයකට දාලා වතුර කෝප්ප භාගයක් විතර දාලා ලුණු කුඩු හැඳි භාගයක් දාලා හොඳට කලවම් කරලා හොඳට වහලා තැම්බෙන්න තියමු. දැන් සම්බෝලයක් හදාගමු. පොල් බෑයක පමණ පොල් අරගෙන මිරිස් කෑලි තේ හැඳි එකයි, ගම්බිරිස් තේ හැඳි එකයි, ලුණු කුඩු තේ හැඳි භාගයක් පමණ, රතු ලුණු ගෙඩි 5ක් ගන්න, සුදු ලුණු සාමාන්‍ය පොඩි බිකක්, උඹලකඩ කුඩු ටිකක්. ඒ ටික හොඳට අඹරගෙන ඊට පස්සේ පොල් ටික කලවම් කරලා පොලුත් එක්කත් අඹරන්න. අඹරලා ඒකට අපි දෙහි බෑයක විතර ඉස්ම හොඳට කලවම් කරගමු.